සුබ දවසක් ඔයගොල්ලෝ හැම කෙනෙක්ටම ටෙක් ට්‍රැක් සෝන් YouTube channel එකකින් අරන් එන අලුත් වීඩියෝ එකකට ඔයගොල්ලෝගේ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් සතියේ අරන් ආවා Samsung brand එකෙන් එන MX-T50 කියන tower speaker එක සම්බන්ධයෙන් full review එකක්. ඉතින් මම ආද හිතුවා MX-T40 එකට වඩා ටිකක් powerful MX-T50 කියන tower speaker එක සම්බන්ධයෙන් full review එකක් අරන් එන්න. ඉතින් මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ MX-T50 කියන Gigaparty audio Samsung tower speaker එක. ඉතින් අපි බලමු MX-T50 එකේ තියෙන specifications කොයි වගේද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් box එක උඩින්ම Samsung logo එක, total RMS watts ප්‍රමාණය 500 කියලා සඳහනක් තියෙනවා. Gigaparty audio කියලා සඳහනක් තියෙනවා. ඒ වගේම තමයි specifications කීපයක් පල්ලෙන් සඳහන් කරලා තියෙනවා. BI directional sound, high power watt ඒ කියන්නේ RMS watts ප්‍රමාණය 500 කියලා තියෙනවා. bass booster එක, LED party lights, ඒ වගේම තමයි karaoke mode එකක් තියෙනවා මේකේ. group play සහ Bluetooth multi connection. ඒ වගේම තමයි MX-T40, MX-T50 සහ MX-T70 මම දැන් ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙන රිවිව් එක තමයි MX-T70 එක සම්බන්ධයෙන්. ඉතින් මේ tower speakers තුනේම බලා ගන්න පුළුවන් වෙනවා add stereo කියලා බටන් එකක්. මේකෙන් අදහස් වෙන්නේ මේ වගේම tower speakers කීපයක් wire through connect කරලා play කිරීමේ හැකියාවක් add stereo බටන් එකේ තියෙනවා. ඒ වගේම තමයි group play බටන් එකෙන් පුළුවන් Bluetooth හරහා මේ වගේම tower speakers කීපයක් එකට කනෙක්ට් කරලා මියුසික් ප්ලේ කිරීමේ හැකියාවක් group play බටන් එකට තියෙනවා. ඉතින් මෙතනත් ඔයාලට බලා ගන්න පුළුවන් Gigaparty audio 500 RMS watts කියලා සඳහන් කරලා තියෙනවා. bass booster එක, ඊට පස්සේ karaoke mode එක ගැන සඳහනක් තියෙනවා. ඊට පස්සේ room filling sound ඒ කියන්නේ BI directional sound කියලා සඳහනකුත් තියෙනවා. ඒගොල්ලොන්ගේ sound system එකේ ඒ කියන්නේ tower speaker එකේ තියෙන main key specifications ටිකක් තමයි ඔය සඳහන් කරලා තියෙන්නේ. unit එක ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ. ඔයාලට මෙතන ගත්තොත් Samsung logo එක මෙතනත් බලා ගන්න පුළුවන්. MX-T40 එක වගේම තමයි මෙතන on off button එක. ඊට පස්සේ මෙතන තියෙනවා light control කරන button එක. ඊට පස්සේ sources button එක. ඊට පස්සේ ඔයාලට bass control එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ දෙපැත්තේ තියෙනවා volume වැඩි කරන්න සහ අඩු කරන buttons දෙක. ඊට පස්සේ මෙතන තියෙනවා play button එක. play සහ hold කරන්න පුළුවන් button එක. ඊට පස්සේ යුනිට් එකේ පිටිපස්ස ගත්තොත් කොයි වගේද කියලා කිව්වොත් මේක MX-T40 එකට වඩා වෙනස් වෙනවා. මෙතනින් තියෙන pairing button එක. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් එහා පැත්තෙන් add stereo. ඒ කියන්නේ ඔයාලට තව මේ වගේම speakers කීපයක් wire through connect කරනවා නම් add stereo button එක තියෙනවා. Bluetooth හරහා connect කරන්න පුළුවන් group play button එකෙන්. ඊට පස්සේ මෙතන තියෙන aux 2 එක, ඊට පස්සේ aux 1 එක තියෙනවා. ඊට පස්සේ mic port එක තියෙනවා. ඉතින් ඔයාලට mic එකක් plug කරලා karaoke කිරීමේ හැකියාව තියෙනවා MX-T50 එකේ. ඊට පස්සේ mic volume එක වෙනස් කරන්න පුළුවන් මෙතනින්. ඊට එහා පැත්තෙන් mic echo එක වෙනස් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් USB port දෙකක් තියෙනවා. මේ ටික තමයි MX-T50 එකේ පිටිපස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. on කරලා බලමු යුනිට් එක කොයි වගේද කියලා.
මේක මතක තියාගන්න බැටරියක් එන්නේ MX-T40 එකටවත් MX-T50 එකටවත් බැටරියක් එන්නේ අපි මේක පවර් එකකින් තමයි වැඩ කරන්නේ පවර් එකට කනෙක්ට් කරන්න ඕනේ එතකොට ආර පුළුවන් මේක යූස් කරන්න ආර බලා ගන්න පුළුවන් ලයිට් කන්ට්‍රෝල් එකෙන් ලයිට් ඔන් කළාට පස්සේ කොයි වගේද කියන එක ඔයාලට මතක ඇති මම MX-T40 එක සම්බන්ධයෙන් කරපු ෆුල් රිවිව් එකේදී මේකට එන රිමෝට් එක කොයි වගේද ඒ වගේම තමයි අපිට මොබයිල් ඇප් එකක් කරහා Play Store එකෙන් මොබයිල් ඇප් එකක් කරහා ඩවුන්ලෝඩ් කරලා ටවර් ස්පීකර් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් කියලා පැහැදිලි කිරීමක් කළා. ඉතින් ඒ වගේම තමයි MX-T50 එකටත් ඒ ඇප් එකම යූස් කරලා අපිට සවුන්ඩ් සිස්ටම් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මේ ඇප් එකේ නම වෙන්නේ Sound Tower. මේ ඇප් එකේ ලින්ක් එක දාලා තියෙනවා වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලට තවත් විස්තර දැනගන්න ඕන නම් මගේ MX-T40 එක සම්බන්ධයෙන් කරපු ෆුල් රිවිව් එක බලුවා නම් ඔයාලට බලා ගන්න පුළුවන් මොබයිල් ඇප් එක කනෙක්ට් කරන්නේ කොහොමද? මේ මොබයිල් ඇප් එකෙන් අපිට කරන්න පුළුවන් දේවල් මොනවද කියන එක පැහැදිලිව දැනගන්න පුළුවන්. ඊට පස්සේ ඩෙමෝ එකක් ප්ලේ කරලා බලමු. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට කම්පෙයාර් කරලා පෙන්නන්නම් MX-T50 එක සහ MX-T40 එක කොයි වගේ වෙනසක්ද තියෙන්නේ කියන එක සම්බන්ධයෙන්. ඉතින් ඔයාලට බැලු බැලමෙන් බලා ගන්න පුළුවන් යුනිට් දෙකම එක වගේ. හැබැයි ප්‍රමාණයෙන් වෙනස් වෙනවා MX-T40 එක පොඩි MX-T50 එකට වඩා. ඒ වගේම තමයි sounds quality එක අතින් ගත්තත් MX-T50 එකේ 500 RMS watts තියෙන්නේ. MX-T40 එකේ 300 RMS watts තියෙන්නේ. ඉතින් ඔයාලට මේ තියෙන්නේ MX-T40 එක. මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් ඉන්නේ MX-T50 එක. කියන්නේ අද මම රිවිව් කරපු ටවර් ස්පීකර් එක. MX-T50 එකේ සහ MX-T40 එකේ ඔයාලට තව වෙනස්කම් දෙකක් බලා ගන්න පුළුවන්. MX-T50 එකේ ඔයාලට කැරොකි කරන්න මයික් එකක් කනෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම තමයි USB port දෙකක් තියෙනවා. MX-T40 එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ USB port එකක් විතරයි. හැබැයි කැරොකි කරන්න මයික් එකක් කනෙක්ට් කරන්න බෑ. ඉතින් මේ ටික තමයි මට MX-T50 එක සම්බන්ධයෙන් පැහැදිලි කරන්න තියෙන්නේ. අදට වීඩියෝ එක ඉවරයි. ඊළඟ සතියේදීත් මම MX-T70 එක සම්බන්ධයෙන් ෆුල් රිවිව් එකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම තමයි ඊට එහා පැත්තෙන් තියෙන පොඩි bell icon එකක්. ඒ bell icon එකත් click කරන්න. එතකොට මම මෙහෙම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තමයි යාළුවන්ටත් මතක ඇතුව මේ වීඩියෝ එකත් share කරන්න. ගොඩක් ස්තුතියි මේ වීඩියෝ එක බලුවට.